මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. අද පෙරවරු 4ට පමණ නාවික හමුදා බටයන් රැගත් කුඩා පරිමාණ ට්‍රෝලර් යාත්‍රාවක් වෙරළාසන්න බටහිර මුහුදේදී පෙරළී ගොස් ඇත. මුහුදේ මද කුණාටු ස්වභාවයක් තිබුණත් එය පුහුණු හමුදා බටයන් සහිත නෞකාවක් පෙරළීමට අපොහොසත් වන බවයි විශේෂඥයින් පවසා සිටින්නේ. අනතුර සිදු වී ඇත්තේ අද පස්වරු 4ට පමණයි. මේ පිළිබඳව වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. සෙනසුරාදා සවස විවේකීව තේකෝප්පයක් බොමින් සිටි තරිඳු රත්නායක රූපවාහිනී තිරයේ දිගහැරෙන පුවත දෙස බලන් සිටියේ අතිශය කුතුහලයෙන්. මේක නම් ටිකක් බරපතලයි වගේ. තරිඳු තමන්ගේ අතේ තිබුණු ටීවී රිමෝට් එක සෝපාව උඩට අතහැරියේ සුසුමක් හෙලමින්. අවුරුදු 25ක මේ තරුණයා පොලිස් රහස් පරීක්ෂක සේවයට ඇතුළත් වුණේ මෙයින් මාස කිහිපයකට කලින්. තරුන්දිගේ තාත්තා හමුදාවේ විශ්‍රාමික බ්‍රිගේඩියර්වරයෙක්. ඔහු කුඩා කල සිටම ප්‍රහේලිකා විසඳන්න ලොකු ආශාවක් තිබ්බ කෙනෙක්. රාජ්‍ය විශ්වවිද්‍යාලයෙන් ලබාගත් රසායන විද්‍යා විශේෂවේදී උපාධිය නිසා තරිඳුට ඕනෑම සංකීර්ණ අපරාධයක් දෙස විද්‍යාත්මකව බලන්න හොඳ හැකියාවක් තිබුණා. පුහුණු නාවිකයන් සිටි යාත්‍රාවක් එතරම් සුළු කුණාටුවකට පෙරලෙන්නේ කොහොමද කියන ප්‍රශ්නය තරිඳුගේ හිතේ තදින්ම රැඳුණා. පහුදා උදෑසන තරිඳු සේවයට වාර්තා කළ සැනින්ම ඔහුට ඉහළින් කැඳවීමක් ආවා. හදිසි නියෝගයක් මත ඔහුට කොළඹ පිහිටි නාවික හමුදා මූලස්ථානයට යන ලෙස එහි දන්වා තිබුණා. ආර් සුබ්‍රමණියම් නම් ජෙනරාල්වරයෙක් හමුවන්නයි ඔහුට බාර වෙලා තිබුණේ. තරිඳු ජෙනරාල් කාර්යාලයේ දොරට තට්ටු කළා. ඇතුළට එන්න. ඇතුළතින් ගැඹුරු හඬක් ඇසුණා. සුබ උදෑසනක් තරුණ රහස් පරීක්ෂකතුමා. වාඩි වෙන්න. මම ජෙනරාල් ආර් සුබ්‍රමණියම්. අලුපාට කොණ්ඩයක් සහ තියුණු දැසක් තිබුණු ජෙනරාල්වරයා තරිඳු දෙස බලා එහෙම කිව්වා. ඔහුගේ මේසේ මත රහසිගත ගොනු කිහිපයක්ම දිගහැර තිබුණා. මම තරිඳු. මේක බොහොම රහසිගත පරීක්ෂණයක් වගේ. තරිඳු ගත් කටටම කිව්වා. ජෙනරාල්වරයා තප්පර කීපයක් තරිඳු දිහා බලාගෙන හිටියේ ඔහු විනිශ්චය කරන්න වගේ. ඔහු තම ආසනයෙන් නැගිටලා අසල තිබුණු ජනේලය වෙත ගොස් ඈත පෙනෙන මුහුද දෙස බලාගෙන සුසුමක් හෙළුවා. මිස්ටර් තරිඳු, ඔයා නිවුස් වල අහන්න ඇති නේද ඊයේ හවස පෙරළුණු නාවික බෝට්ටුවක් ගැන? තරිඳු නාවික හමුදා කඳවුරට ඔහුට තිබූ කැඳවීම දුටු වෙලාවේ මෙය බෝට්ටු අනතුරට සම්බන්ධ ඇතැයි සිතුවත් මෙවැනි බරපතල පරීක්ෂණයක් ඔහු වැනි නවකයෙක්ට ලැබෙයි කියා හීනකින්වත් හිතුවේ නෑ. මේ වචන ටික ඇසුණු ගමන් ඔහුගේ ඉහේ මලක් පිපුණා. ඔව් සර්, මම දැක්කා. තරිඳු කිව්වේ උද්‍යෝගයෙන්. අපි පිටතට කිව්වේ ඒක සරල සේෆ්ටි චෙක් එකක් අතරතුර වුණු තාක්ෂණික දෝෂයක් කියලා. මාධ්‍යයට දුන්නෙත් ඒ කතාවමයි. නමුත් ඇත්තටම එතන සිදු වුණේ අතිශය රහසිගත මෙහෙයුමක්. ඒ තමයි T8 කියන පුපුරන ද්‍රව්‍ය පාර්සලයක් ගොඩබිමට ගේන එක. ජෙනරාල් සුබ්‍රමණියම් රහසිගත මෙහෙයුම ගැන හෙළි කළා. T8? තරිඳු කුතුහලයෙන් ඇහි බැම ඉහළ නැංගුවා. මං මීට කලින් එනම අහලා නැහැ. ඒක පුදුමයක් නෙවෙයි. T8 කියන්නේ ඊටාම දුර්ලභ, ඒ වගේම මිලෙන් අධික මූලද්‍රව්‍යයක්. සාමාන්‍ය කෙනෙකුට මෙය මිලදී ගන්න තියා තොරතුරක්වත් සොයාගන්න බෑ. මේකේ ග්‍රෑම් එකක් රත්තරන් කිලෝග්‍රෑම් ගණනකට වඩා වටිනවා. මේක තවත් ද්‍රව්‍ය සමග මිශ්‍ර කරලා මහා පරිමාණ පිපිරීම් කරන්න පුළුවන්. වැරදි කෙනෙකුගේ අතේ මේක බොහෝම භයානක අවියක්. ජෙනරාල්වරයා නැවතත් පුටුවෙන් වාඩි වෙමින් පැහැදිලි කළා. එතකොට නාවික හමුදාවට මෙච්චර භයානක මූලද්‍රව්‍යයක් ඕන වුණේ මොකටද?
තරිඳු ඇහුවේ කුතුහලෙන්. අපේ නාවික හමුදාවේ සිවිල් විද්‍යාඥයෙක් වෙන ශාමල් දිසාසේකර මහත්තයා තමයි මේක විශේෂ අවසරයක් මත ගෙන්නුවේ. මුහුදු පතුලේ හදන අපේ නාවික ගොඩනැගිල්ලක සැකිල්ල ශක්තිමත් කරන්න විශේෂ මැලියම් වර්ගයක් හදන්නයි මේක ගෙනාවේ. අධික පීඩනයට සහ ලුණු වතුරට ඔරොත්තු දෙන එකම විසඳුම ඒක විතරයි. මේ මංකොල්ල කෑමේ ලොකු අවදානමක් තිබුණු නිසායි මෙච්චර රහසිගතව කළේ. නමුත් ජෙනරාල් වරයා මොහොතකට නතර වුණා. නමුත් අර අනතුරේදී මේ මූලද්‍රව්‍ය හොරකම් කරලාද? තරිඳු පෙරලා ඇසුවා. ජෙනරාල් සුබ්‍රමණියම්ගේ මුහුණ දැඩි වුණා. ඔව්. අපේ ඇතුළෙම කවුරු හරි තොරතුරු පිට කරලා තියෙනවා. ට්‍රෝලර් යාත්‍රාවට අනතුරක් වුණ බව ඇත්ත. නමුත් දැන් T8 සහිත පෙට්ටිය අතුරුදහන්. මෙය සාමාන්‍ය අනතුරක් නෙවෙයි කියලායි මට හිතෙන්නේ. ජෙනරාල් වරයා කිව්වේ තරිඳුට පරීක්ෂණේ බාර කරමින්. ජෙනරාල් වරයා මේ විස්තරය කියමින් සිටිද්දිම කාර්යාලයේ දොර එකපාරටම ඇරුණා. හමුදා සෙබලෙක් ආචාර කරමින් ඇතුළට ආවා. සර්, අතුරුදහන් වූ සෙබළුන්ගෙන් එක්කෙනෙක්ගේ මල සිරුරක් දැන් ටිකකට කලින් වෙරළට ගොඩ ගහලා තියෙනවා. මේක අහද්දී තරිඳු මෙන්ම ජෙනරාල් වරයාත් මදක් කලබල වුණා. මෙහෙයුමට සෙබළු 12 දෙනෙක් ගියා. 10ක් පණ පිටින් ඉන්නවා. 2 දෙනෙක් අතුරුදහන් වුණා. මේ ගිය සෙබළුන්ගෙන් 3 දෙනෙක් පමණයි ඇත්තම මෙහෙයුම ගැන දැනන් හිටියේ. අනතුර උනේ වෙරළේ ඉඳන් පෙනෙන දුරින්. මිස්ටර් තරිඳු, මං මේ පරීක්ෂණය ඔයාට බාර දෙන්නේ ඔයා නවකයෙක් නිසා. අපේ පරණ පරීක්ෂණෙන් විවිධ පාර්ශව එක්ක සම්බන්ධයි. ඔවුන් හරහා T8 රහස එළියට යන එක අපිට ගන්න බැරි අවදානමක්. ජෙනරාල් වරයා තරිඳුගේ උරහිසට තට්ටු කරමින් එහෙම කිව්වා. තරිඳු තමන්ගේ සහායකයා වුණු ගයාන් එක්ක වෙරළට යන්න පිටත් වුණා. ගයාන් කියන්නේ ටිකක් දගකාර. ඒත් වැඩට හරිම දක්ෂ. ඕනෑම අභියෝගාත්මක වෙලාවක ෂණිකව තීරණ ගන්න පුළුවන් තරුණයෙක්. වෙරළේ කෙළවරක රැල්ල වදින හරියේ මල සිරුර උඩුබැලි අතට ගොඩගසා තිබුණා. ඒ වෙනකොටත් ප්‍රදේශවාසීන් විශාල පිරිසක් එතනට රැස්ව සිටි අතර පොලිසිය අදාළ ප්‍රදේශය වට කරමින් සෙනග ඉවත් කිරීමට දැඩි උත්සාහයක නිරත වුණා. තරිඳු සහ ගයාන් කිසිදු ප්‍රමාදයකින් තොරව සිරුර අසලට ලං වී පරීක්ෂා කරන්න පටන් ගත්තා. මල සිරුර පැය 16කට වඩා වතුරේ තිබුණු නිසා මදක් ඉදිමි සමසුදු මැලි වී තිබුණා. සිරුරේ අත්පා දැඩි වී තිබුණු අතර මුහුදු වතුර සහ වැලි තැවරී තිබූ ඇඳුම් තනින් තන ඉරී ගොස් තිබුණේ යම්කිසි පොර බැදීමක් හෝ ප්‍රබල රළ පහරකට හසු වූ බවට ඉඟි කරමින්. බලන්න ගයන්, හිස පිටුපස ලොකු තැලීම් සලකුණක් තියෙනවා. බාහිර තුවාල මුකුත් නැහැ. තරිඳු සිරුරේ හිස ප්‍රදේශය පරීක්ෂා කරමින් කිව්වා. හිස් කබල ඇතුළතින් බිඳී ගොස් ඇති බවක් දැනෙනවා. හැබැයි බාහිරින් තුවාල වෙලා ලේ ගලා ගිහින්නේ. ඒ කියන්නේ බෝට්ටුව පෙරලෙද්දී මුහුදු පතුලේ තියෙන ගල්පරයක හිස වදින්න ඇති කියලා හිතන්න පුළුවන්. නැත්තම් යම්කිසි තද මතු පිටක වැදිලා සිහිසුන් වෙලා මිය ගියා වෙන්නත් පුළුවන්. මල සිරුර පරීක්ෂා කිරීම අවසන් කළ ඔවුන් නැවතත් නාවික හමුදා මූලස්ථානයේ වෙත ගියේ සිරුර මරණ පරීක්ෂණය සඳහා යොමු කිරීමෙන් අනතුරුවයි. කාර්යාලයේදී ජෙනරාල් සුබ්‍රමණියම් පරීක්ෂණයට සම්බන්ධ තවත් තැනැත්තියක් තරිඳුට හඳුන්වා දුන්නා. මිස්ටර් තරිඳු, මේ ඉන්නේ ඩොක්ටර් ශිරෝමි මෙන්ඩිස්, අපේ ප්‍රධාන සාගර විද්‍යාඥවරිය. මෙයා මගේ විශ්වවිද්‍යාල මිතුරියක්. ජෙනරාල් වරයා ඇය දෙසට අත දිගු කරමින් කිව්වා. තරිඳු ශිරෝමි දෙස බැලුවේ දැඩි පුදුමයකින්. ඇගේ දීප්තිමත් දැසත් පැහැපත් සිහින් සිරුරත් නිසා ඇය දුටු සැනින් පෙනුනේ අවුරුදු 25ක විතර තරුණියක් වගේ. අඩක් පැසුණු හිසකෙස් ඇති ජෙනරාල් සුබ්‍රමණියම්ගේ විශ්වවිද්‍යාල මිතුරියක් යයි විශ්වාස කිරීමට අපහසු තරම්
ඇයට තරුණ පෙනුමක් තිබ්බා. සර්, ඔබතුමාගේ කැම්පස් යාළුවෙක් කියන්නේ. ඇයට දැන් වයස. තරිඳුට කියවුනේ Tamanටත් නොදැනුවත්වමයි. ශිරෝමිගේ මුවගට සිහින් සිනහවක් ආවා. මට වයස 38යි මිස්ටර් තරිඳු. ඇය පැහැදිලි තැන්පත් හඬින් කිව්වා. තමන්ගේ නොසැලකිලිමත් ප්‍රකාශය නිසා තරිඳු ලැජ්ජාවෙන් බිම බලාගත්තා. වයසට ගියාට මොකද? මට තාම හොඳට කිමි දෙන්න පුළුවන්. ඇය තරිඳු දෙස බලමින් කිව්වේ කටකොනකින් hina වෙලා. ඇය හරිම සුහද, නිහතමානී තැනැත්තියක්. එදා හවස පෙරලී ගිය බෝට්ටුව ගොඩට ගැනීමේ මෙහෙයුම ක්‍රියාත්මක වුණා. තරිඳු, ගයාන් සහ ශිරෝමි මෙහෙයුමට සම්බන්ධ වුණා. කිමිදුම් කරුවන් කිහිප දෙනෙක් සහිත හමුදා ට්‍රෝලර් යාත්‍රාවකින් ඔවුන් අදාළ මුහුදු ප්‍රදේශයට ගියා. කිමිදීමේ හැකියාව තිබුණේ ශිරෝමිට සහ ගයාන්ට විතරයි. තරිඳුට පීනන්න බෑ. සර් රහස් පරීක්ෂකෙක් වෙලත් වතුරට බයයිනේ. ගයාන් තරිඳුව සමච්චලයට ගෙන තිබුණා. මම කිමිදිලා බලන්නම්. සර් බෝට්ටුවට වෙලා පරිස්සමෙන් ඉන්නකෝ. ගයාන් එසේ කියමින් වතුරට පැන්නේ සම්පූර්ණ කිමිදුම් ඇඳුමකින් සැරසිලා. තරිඳු ගයාන්ට උපදෙස් දුන්නේ මල සිරුරේ හිස වදින්න පුළුවන් ගල්පර තියෙනවද කියලා පරීක්ෂා කරන ලෙසයි. ගයාන් සහ ශිරෝමි පැය කිහිපයක්ම අදාළ ප්‍රදේශය පරීක්ෂා කළා. වතුරේ පාවෙන දැවී ගිය තෙල් සාම්පල රැසක් ශිරෝමි එකතු කරගත්තා. හමුදාව විසින් පෙරළුණු බෝට්ටුව යලි වෙරළට ගෙනියන්න කටයුතු කර තිබුණා. ඒ මෙහෙයුම අවසන් වන තුරුත් මොවුන් බෝට්ටුව පෙරලී ගිය ප්‍රදේශය පරීක්ෂා කිරීම අවසන් කර තිබුණේ නැහැ. ඉර බහින්න සුළු වේලාවකට කලින් ගයාන් සහ ශිරෝමි නැවත මතුපිටට ආවා. සර්, යට කිසිම ගල්පරයක් නැහැ. වැලි විතරයි තියෙන්නේ. ගයාන් වතුරෙන් ගොඩට එන්නත් කලින්ම කිව්වේ හති දමමින්. තරිඳු ඔහුට බෝට්ටුවට ගොඩ වෙන්න අත දෙන ගමන් එතකොට අර මිනිහේ හිසට තදින් පහරක් වැදුනේ කොහොමද? සැකෙන් ඇහුවා. ශිරෝමි තමා එකතු කරගත් සාම්පල පරීක්ෂාවට රසායනාගාරයට ගියා. තරිඳුගේ හිතේ තිබුණු සැකය දැන් තවත් වැඩි වුණා. මේක අනතුරක් නෙවෙයි, සැලසුම් කළ අපරාධයක්. එදින රාත්‍රියේම තරිඳු සහ ගයාන් රෝහල් ගත කළ සෙබළුන්ගෙන් ප්‍රකාශ සටහන් කර ගැනීමට ගියා. ඔවුන් ඇඳවල් වල වැතිරී සිටි නාවික සෙබළුන් ළඟට ලං වුණා. සෙබළුන්ගේ මුහුණුවල තාමත් තිබුණේ නොපැහැදිලි තැතිගත් බැල්මක්. සර්, අපිට හරියටම මතක නැහැ මොකද වුනේ කියලා. එක සෙබළෙක් බොහොම හෙමින් කිව්වා. අපිට මතක රෑ කෑම කෑවා විතරයි. ඊට පස්සේ මහා කුණාටුවක් ආවා. හේත් එක්කම මුළු ඇඟටම මහ පණ නැති ගතියක් දැනුණා. නැගිට ගන්නවත් අඩිය තියන්නවත් පණ තිබ්බේ නැහැ. බේර ගන්න වෙලාවෙත් අපි හිටියේ පියවි සිහියෙන් නෙමෙයි සර්. එතකොටම අනිත් ඇඳේ හිටපු සෙබලා කතා කරා. සර්, මට එක දෙයක් මතකයි. මං අඩපණ වෙලා ඉදි දැක්කා සුබෝධ මුහුදට පනිනවා. හැබැයි ඊට කලින් මහ බර දෙයක් වතුරට වැටෙන සද්දයක් ඇහුණා. සුබෝධ පැන්නේ ඊට පස්සේ. මට කෑ ගහන්න ඕන වුණා. මං කෑ ගහන්න උත්සාහ කළා. හේත් මගේ කටෙන් කිසිම සද්දයක් පිට වුණේ නැහැ. ඔහු කිව්වේ කනගාටුවෙන්. සුබෝධ පතිරණ කියන්නේ වෙරළට ගසාගෙන ඇවිත් මිය ගොස් සිටි සෙබලා. දැන් තේරෙනව නේද ගයන්? මේක සාමාන්‍ය අනතුරක් නෙවෙයි. තරිඳු රෝහලෙන් එළියට එන ගමන් එහෙම කිව්වා. මියගිය සුබෝධගේ හිස වදින්න මුහුදු පතුලේ ගල්පර තිබුණෙත් නැහැ. සෙබළුන්ගේ ඇඟ පණ නැති වුණා කියන්නේ ඔවුන් හැමෝටම එකවර විෂක් ශරීරගත වෙලා තියෙනවා. ඒක කරන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි කෑමවලට විෂ එක් කිරීම. තරිඳුගේ සැකයේ නිවැරදි බව පැය කීපයකින් තහවුරු වුණා. මරණ පරීක්ෂණ වාර්තාවේ සහ
සෙබළුන්ගේ ලේ සාම්පලවල ශරීර අඩපණ කරවන රසායනික විෂක් ඇතුළත් වෙලා තිබුණා. මරණ පරීක්ෂණ වාර්තාව අනුව සුබෝධ මිය යාමට හේතුව හිස අභ්‍යන්තරයේ වූ රුධිර වහනයක්. ඒ සිදුව තිබුණේ බරැති යමකින් එල්ල වූ පහරකින්. දැන් මේක අහඹු අනතුරක් නෙවෙයි. සැලසුම් කළ මිනී මැරුමක් සහ මංකොල්ලයක් බව පැහැදිලි. එමෙන්ම සුබෝධ රේඩාර් පද්ධතිය සම්බන්ධව වැඩ කළ නිලධාරියා. ඔහුගේ මරණයට මේ රාජකාරිය සමහර විට හේතු වන්නට ඇතැයි තරිඳුට සැක පහළ වෙලා තිබුණා. පහවදා හවස ශිරෝමි මෙන්ඩිස් තමන්ගේ රසායනාගාර වාර්තාත් අරගෙන තරිඳු සහ ගයාන් හමුවන්න ආවා. ඇය ගෙනා තොරතුරු වලින් පර්යේෂණයට නව මුහුණුවරක් ලැබුණා. තරිඳු, අපි අනතුරු වුණු තැනින් එකතු කරගත්ත තෙල් සාම්පලවල එකිනෙකට වෙනස් නෞකා දෙකක දැවී ගිය තෙල් වර්ග තිබුණා. ශිරෝමි තියුණු සොරෙන් කිව්වා. ඒත් එතන පෙරළුණු ට්‍රෝලර් යාත්‍රාව ඇරෙන්න වෙන කිසිම නැවක් තිබුණේ නෑ නේද? ඒ බව ගොඩබිම හිටපු කට්ටිය තහවුරු කළානේ. ගයාන් කිව්වේ කල්පනා කරමින්. මොහොතකට මුළු කාමරේම නිහඬ වුණා. තරිඳු ඇස්පිය නොහෙලා මේසේ මත දිගහැර තිබුණු සාගර සිටියම දෙස බලා සිටියේ පර්යේෂණයේ ලෙහි ඇති කෙලවරවල් සියල්ලම එකට ගැට ගසන්න වෙහෙසෙමින්. එක පාරටම ඔහුගේ දැස් දීප්තිමත් වුණා. කුඩා ළමයෙකුට අලුත් සෙල්ලම් බඩුවක් හමු වුණා වගේ දැඩි උද්‍යෝගයකින් ඔහුගේ මුහුණ පිරී ගියා. සබ්මැරිනයක්. ඔහු ගත් කටටම කිව්වා. ඔව්, සබ්මැරිනයක් තමයි. මේ සිද්ධිය පැහැදිලි කරන්න පුළුවන් එකම ක්‍රමය ඒක. එතන වතුර යටින් ආපු රහසිගත සබ්මැරිනයක් තිබිලා තියෙනවා. තරිඳු තම අවසන් නිගමනය ප්‍රකාශ කළා. තත්ත්වය දැන් හොඳටම පැහැදිලි. අතුරුදහන් වූ අනෙක් සෙබලා පිළිබඳව කළ සොයා බැලීම් අනුව ඔහු නිමල් අලගෙවත්ත නම් මැදිවියේ පුද්ගලයෙක්. ඔහු මන්නාරම් කඳවුරේ සිට මෑතකදී කොළඹට ස්ථානමාරු ලබා ආ අයෙක්. එමෙන්ම ඔහු කිමිදීම සම්බන්ධව විශේෂ පදක්කම්ලාභියෙක්. නිමල් කුණාටුව අතරතුර අදාළ ටී8 පුපුරන් ද්‍රව්‍ය පාර්සලේ අරගෙන මුහුදට පනිනවා. ඊට පස්සේ සබ්මැරිනේ යොදාගෙන පලා යනවා. තරිඳු වෙන්න ඇතැයි සැක කරන සිදුවීම උපකල්පනය කරා. නමුත් මේ රහසිගත මෙහෙයුම ගැන නිමල් දැනගත්තේ කොහොමද? ඔහු මෙහෙයුම ගැන දැන සිටි පුද්ගලයන්ගෙන් එක් අයෙක් නෙවෙයි. තරිඳු මීළඟට ලෑස්ති ඔවුන්ගෙන් ප්‍රශ්න කරන්නටයි. නමුත් ඒ මොහොතේම වගේ තරිඳුගේ නිවසේ දුරකථනය නාද වුණා. තරිඳු දුරකථනය ඇමතුවා. හෙලෝ මිස්ටර් තරිඳු. අනෙක් පසින් ඇසුනේ ටිකක් කලබලකාරී හඬක්. ඔව්, කතා කරනවා. කවුද මේ? තරිඳු සංසුන්ව ඇහුවා. අනෙක් පසෙන් කීවේ ඔහු විද්‍යාඥ ශාමල් බවයි. ඩොක්ටර් ශාමල්, මොකද මේ මහරැ හදිසියෙම? තරිඳු ඇහුවේ කුතුහලෙන්. මිස්ටර් තරිඳු, මට ඔයාට බොහොම වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඔයාගේ පරීක්ෂණයට ඒක ලොකු උදව්වක් වෙයි. කරුණා කරලා ඉක්මනින් එන්න. මං ඉන්නේ කොළඹ ග්‍රෑන්ඩ් පාස් ෆ්‍රැන්සිස්කෝ හෝටලේ 57 කාමරේ. ශාමල් කීවේ කලබලෙන්. හරි, මං දැම්ම එනවා. එසේ කියමින් තරිඳු තම කබායත් රැගෙන පිටත් වුණා. ග්‍රෑන්ඩ් ෆ්‍රැන්සිස්කෝ හෝටලේ 57 කාමරේ දොර අසලට ගිය තරිඳු දොරට තට්ටු කරා. දොර විවෘත වූ සැනින් තරිඳු දුටුවේ දැඩි කම්පනයකින් සහ කලබලයෙන් සිටි ශාමල් මහතාවයි. ඔහුගේ ඇස් යට කළු වී මුහුණ සුදු මැලි වී තිබුණා. මිස්ටර් තරිඳු, මට සමා වෙන්න. ශාමල්ගේ මුහුණෙන් ප්‍රකාශ වුණු හැඟීම් කියවා ගන්න තරිඳු අසමත් වුණා. රහසිගත මෙහෙයුම සිදුවන වේලාව සහ මාර්ගය ජාවාරම් කාර්යයන්ට කිව්වේ මම. ශාමල්ගේ ඒ වචන ඇසුණු තරිඳු එක පාරටම ගල් ගැහුණා. රටේ ඉහළම විද්‍යාඥයෙක් තමන්ගේම පර්යේෂණය තමන්ගේම මෙහෙයුම මේ විදිහට පාවා දෙන්නේ ඇයි? අනික ඔහු දැන් මේක මට හෙළි කරන්නේ ඇයි?
තරුන්දිගේ සිත ප්‍රශ්න ජාලයක පැටළුණා. මට වෙන කරන්න දෙයක් තිබුණ නෑ මිස්ටර් තරිඳු. ශ්‍යාමල් දිග සුසුමක් කෙළුවා. උන් මගේ අවුරුදු 6 චූටි දුවව පැහැරගෙන මට තර්ජනය කළා. T8 අඩංගු නෞකාවේ මාර්ගය දුන්නේ නැත්තම් දුවව මරනවා කිව්වා. දුවගේ පණ බේරගන්න මට ඒ තොරතුරුන්ට දෙන්න සිද්ධ වුණා. අද හවස තමයි විශේෂ පොලිස් කණ්ඩායමක් මගේ දුවව උන්ගෙන් බේරගත්තේ. ඒ වෙනකන් මට මේ තොරතුරු පිටතට දෙන්න විදිහක් තිබ්බේ නෑ. මට මගේ චූටි දුව මුළු ලෝකෙටම වඩා වටිනවා මිස්ටර් තරිඳු. ශ්‍යාමල්ගේ ඇස් වලින් කඳුළු කැට කඩා වැටෙන්න පටන් ගත්තා. තව දෙයක් තියෙනවා. ශ්‍යාමල් කඳුළු පිස දමමින් තවත් රහසක් හෙළි කළා. අපේ කණ්ඩායමේ හිටපු නිමල් අලගෙවත්ත කියන්නේ මුල සිටම ඒ ජාවාරම්කාර සංවිධානයේ ඔත්තුකාරේ. මේ සිදුවීමෙන් තරිඳු තවත් විමතියටපත් වෙලා හිටියේ. Taman විසඳමින් සිටි අභිරහස ඇතුලේ තවත් කුඩා අභිරහසක් සහ මෙහෙයුමක් ක්‍රියාත්මක වී ඇති බව ඔහු සිහිනකින්වත් හිතුවේ නෑ. ශ්‍යාමල්ගේ වේදනාව සහ පීඩනය තරිඳුට හොඳින් තේරුණා. තරිඳු ශ්‍යාමල්ගේ උරහිසට අතක් තබා ඔහුව අස්වැසුවා. දුව ආරක්ෂිතව ඉන්න එක ගැන මට ගොඩාක් සතුටුයි. දැන් බය වෙන්න එපා. ඉතිරි ටික මම බලා ගන්නම්. එසේ කියමින් තරිඳු හෝටලෙන් පිට වුණා. දැන් අභිරහසේ ප්‍රධාන පුරුක් එකිනෙක ගැලපෙන්න පටන් ගත්තා. නිමල් විසින් T8 මූලද්‍රව්‍ය සොරකම් කර සබ්මැරිනයකින් පලා ගොස් අවසන්. ශ්‍යාමල්ගේ දියණිය පැහැරගත් පිරිස T8 මූලද්‍රව්‍ය සොරකම් කළ සංවිධානයේ විසින් මුදලට අරන් තිබුණා. ඔවුන් මේ සංවිධානය ගැන කිසිවක් දැන සිටියේ නැහැ. එම නිසා එතනින් මේ සංවිධානයේ නීතියේ රැහැනට කොටු කරගන්න තිබූ හෝඩුවාවල් සියල්ල කැපී ගියා. දැන් ඔවුන්ට ඉදිරියට යන්න තිබෙන එකම මාර්ගය තමයි අර සබ්මැරිනය සොයා ගැනීම. සබ්මැරිනයක් කියන දේ ලේසියෙන් හංගන්න බෑ. ඒ නිසා මෙය සොයා ගැනීම ඉතාමත් අපහසු දෙයක් වෙන්න බෑ. ගයන් සබ්මැරිනයකට ගොඩබිමට ලං වෙන්න පුළුවන්. රේඩාර් වලට අහු නොවි සැඟවෙන්න පුළුවන් මුහුදු ගුහා හෝ ස්වභාවික රහසිගත ස්ථාන කොහෙද තියෙන්නේ? තරිඳු සිටියම දිගහරිමින් ඇහුවා. සර්, කොළඹ ඉඳන් මන්නාරම දක්වා මුහුදු තීරයේ එවැනි සැඟවුණු ස්ථාන තියෙන්න පුළුවන්. ගයන් කිව්වා. ඔවුන් සිටියමේ අදාළ මුහුදු සීමා ලකුණු කළා. අපි හමුදාවේ උදව් ඇතුව රේඩාර් තාක්ෂණය යොදාගෙන මේ හැම තැනක්ම පරීක්ෂා කරන්න ඕන. තරිඳු ගයාන්ට කිව්වා. තරුන්දගේ සිත තවමත් සුබෝධගේ මරණය ළඟ නතර වී තිබුණා. සුබෝධගේ රාජකාරිය වී තිබුණේ යාත්‍රාවේ රේඩාර් පද්ධතිය බැලීමයි. සුබෝධ සබ්මැරිනේ රේඩාර් එකෙන් දැකලා ඒක අනිත් අයට කියන්න හදද්දී නිමල් ඔහුව මරා දැමුවාද? මෙය තවමත් අභිරහසක්. මොවුන් කොළඹත් මන්නාරමත් අතර ඇති මුහුදු තීරය රේඩාර් තාක්ෂණය යොදාගෙන බොහෝම රහසිගතව සති දෙකක් පුරාවට අකණ්ඩව පරීක්ෂා කළා. ජෙනරාල් සුබ්‍රමණියම්ගේ උපදෙස් පිට මේ සඳහා හමුදා සහාය ලැබුණා. සුබෝධ පතිරණගේ ප්‍රධාන රාජකාරිය වී තිබුණේ යාත්‍රාවේ රේඩාර් නිරීක්ෂණය. නිමල් පලාගිය සබ්මැරිනේ පැමිණීම රේඩාර් තිරේ දුටු සුබෝධ එය අන් අයට පැවසීමට උත්සාහ කළ අවස්ථාවේ නිමල් ඔහුව ඝාතනය කළ බව තරිඳු විශ්වාස කළා. දින 14ක වෙහෙසකර පරීක්ෂණ වලින් පස්සේ හමුදා කිමිදුම් කරුවන්ට මුහුද යටින් දිවෙන ස්වභාවික ගුහාවක් හමු වුණා. ඒ ගුහාව දිගේ ගිය විට ගොඩබිම ඇතුළට වන්නට පිහිටි භූගත මුහුදු ගුහාවකට ළඟා විය හැකි වුණා. සර්, සැකකටයුතු සීකේව් එකක් හොයාගත්තා. රේඩාර් එකට ඒක ඇතුලේ තියෙන විශාල ලෝහ යමක් පෙන්වනවා. ගයන් තරිඳුට පණිවිඩය දුන්නා. පසුදා උදෑසනම තරිඳු ගයන් සහ හමුදා විශේෂඥයන් පිරිසක් වහාම අදාළ මුහුදු ගුහාව පිහිටි ස්ථානයට ළඟා වුණා. ගුහාව ඇතුළට යද්දී ඔවුන් දුටු දර්ශනයෙන් හැමෝම පුදුම වුණා. එතන T8 මූලද්‍රව්‍ය යොදාගෙන හදපු මාරාන්තික බෝම්බ විශාල ප්‍රමාණයක් පේලියට අසුරා තිබුණා. දෙවියනේ, මුන් මේ මුළු රටම අලු කරලා දාන තරම් බෝම්බ හදලා. ගයන් බියෙන් කෑ ගැහුවා. නමුත් අපරාධකරුවන් එතන සිටියේ නැහැ. ඔවුන් පලා ගොස් තිබුණේ කලබලෙන් උනත් නිකම්ම නෙවෙයි. ඒ සියලු බෝම්බ සක්‍රිය කරමිනුයි. බෝම්බවල ටයිමර් එක වේගයෙන් ක්‍රියාත්මක වෙමින් තිබුණා.
මෙහෙයුමට පැමිණි බෝම්බ නිෂ්ක්‍රීය අංශයේ විශේෂඥවරිය වූ කැරොලින් ප්‍රනාන්දු වහාම ඉදිරියට ආවා. ඇගේ තියුණු ඥාණයට තප්පර කිහිපයකින් තේරුණා මේ බෝම්බ අක්‍රිය කරන්න වෙලාව මදි බව. අපිට මේවා මෙතන අක්‍රිය කරන්න වෙලාවක් නැහැ. විනාඩි 5කින් මේ ඔක්කොම පුපුරනවා. ඉක්මනට මේවා බෝට්ටුවට දාගෙන ගිහින් ගැඹුරු මුහුදේදී පුපුරවමු. වෙන කරන්න දෙයක් නැහැ. කැරොලින් අනකලා. එතන සිදුවුණේ ජීවිතයත් මරණයත් අතර දරුණු සටනක්. මෙහෙයුමට පැමිණි සියලුම සෙබළුන් තම ජීවිත අවදානම නොතකා බෝම්බ සියල්ල කුඩා බෝට්ටුවකට පටවාගෙන ගැඹුරු මුහුද දෙසට වේගයෙන් යාත්‍රා කළා. ආරක්ෂිත සීමාවට පැමිණි සැනින් ඔවුන් බෝට්ටුව මුහුද මැද අතහැර දමා තවත් කුඩා බෝට්ටු වලින් ගොඩබිම දෙසට ආවා. ඒ එන අතරතුර මහා ශබ්දයක් නගලා බෝම්බ පුපුරා ගියා. මුහුද වතුර උඩට වීසි වුණා. නිල් අහසම රතු කළු දුමාරයකින් පිරී ගියා. තරිතු සහ ගයාන් ගොඩබිමට වී මේ දසුන බලා සිටියා. කිසිදු සෙබලෙකුගේ ජීවිතයට හානියක් නොවි ඔවුන් ආරක්ෂිතව ගොඩබිමට ආවේ පෙරපිනකින් වගේ. පුපුරා ගිය බෝම්බවල මූලද්‍රව්‍ය විශ්ලේෂණ පරීක්ෂා කරද්දී කැරොලින් තවත් වැදගත් දෙයක් අනාවරණය කළා. තරිදු අර ගුහාවේ තිබුණු T8 ප්‍රමාණයට වඩා තවත් T8 ප්‍රමාණයක් ඉතිරි වෙලා තියෙනවා. ඒ කියන්නේ තවත් බෝම්බ කීපයක් සෑදීමට තරම් මූලද්‍රව්‍ය උන් ළඟ තියෙනවා. අදාළ ගුහාව තව දුරටත් පරීක්ෂා කරද්දී එහි තවත් කුටීරයක තිබී අපරාධකරුවන් පලා යාමට යොදාගත් සබ්මැරිනේ හමු වුණා. කැරොලින්ගේ සහාය ඇතිව බෝම්බ සෑදීමටගත් අනෙකුත් රසායන ද්‍රව්‍ය පරීක්ෂා කිරීමෙන් ඒවා ගෙන්වා ඇති කළු කඩ වෙළඳ සමාගම් සහ ජාවාරම් කරුවන් රැසක් ගැන තොරතුරු සොයා ගැනීමට තරිඳුට හැකි වුණා. මෙසේ මාස 2ක් ගත වුණා. තරිඳු ඇතුළු කණ්ඩායම කළ තවත් මෙහෙයුමකදී බෝම්බ සෑදීමට යොදා ගන්නා වෙනත් මූලද්‍රව්‍ය තොගයක් සමග එක් පුද්ගලයෙක් අත්අඩංගුවටපත් වෙනවා. ඒ වෙන කවුරුවත් නෙවෙයි අතුරු දහන්න සිටි නිමල් අලගෙවත්ත. පොලිස් ප්‍රශ්න කිරීම හමුවේ නිමල් එදා රාත්‍රියේ සිදු වූ සියලු දේ හෙළි කළා. එදා කුණාටුව ගැන මට ඉහළින් තොරතුරු ලැබිලා තිබුණා. සෙබළුන්ගේ කෑමවලට විෂ එකතු කරලා කුණාටුව අස්සේ T8 පාර්සලේ අරගෙන මුහුදට පනින්නයි මං හිතුවේ. මං සම්පූර්ණ කිමිදුම් මැදුම් කට්ටලයකින් සැරසිලා හිටියේ. ඒත් සුබෝධ රේඩාර් එකෙන් සබ්මැරිනේ දැකලා අනිත් අයට කියන්න හැදුවා. මං ඌව නතර කරන්න හදද්දි අපි දෙන්න අතර ගැටුමක් ඇති වුණා. මං පාර්සලෙත් තරම් මුහුදට පැන්නා. ඒත් සුබෝධත් මගේ පස්සෙන්ම මුහුදට පැන්නා. නිමල් පැවසුවා. මුහුද යටදී සුබෝධ මගේ ඇඟට කඩා පැන්නා. මට වෙන කරන්න දෙයක් තිබ්බේ නෑ. මගේ ඔක්සිජන් ටැංකියෙන් මං සුබෝධගේ හිසට තදින් පහරක් දුන්නා. ඌ සිහි නැති වෙලා මුහුදු පතුලටම ගිලුණා. ඊට පස්සේ මං සබ්මැරිනේට පීනලා ගියා. එසේ කියමින් ඔහු තම පාපොච්චාරණය අවසන් කළා. නිමල් විසින් තමා වැඩ කළ ත්‍රස්තවාදී කණ්ඩායම ගැන ඔහු දන්නා සියලු තොරතුරු හෙළි කළා. ඔවුන්ව අල්ලා ගැනීමට තව දුරටත් මෙහෙයුම් ක්‍රියාත්මක වුණත් නාවික හමුදා යාත්‍රාවේ අභිරහස එතනින් සාර්ථකව විසඳුණා. එක සවසක තරිඳු ගයාන් සමග අඳුරු මුහුද දෙස බලා සිටියා. එක මූලද්‍රව්‍ය තොගයක් නිසා අහිංසක ජීවිත කීයක් නම් අනතුරේ වැටුණාද? සුබෝධ වගේ දක්ෂ සෙබළෙකුට ජීවිතෙන් වන්දි ගෙවන්නත් උනා. තරිඳු කිව්වේ ගයාන් දිහා බලාගෙන. ගයාන් ඔහුගේ පිටට තට්ටු කරමින් ඔහුව සැනසුවා. මුහුද යට සැඟවුණු සබ්මැරිනේ හමු වුණත් ඒ පිටුපසින් සිටින මහා මොළකරුවන් සෙවීම තවමත් අවසන් නැහැ. ඔවුන් සොයා යන මේ ගමන නතර කරන්න තරිඳු සූදානම් නැහැ. අපරාධකරුවන් කෙතරම් උපක්‍රමශීලී වුවත් ඔවුන් නීතියේ රැහැනට කොටු කර ගැනීමට තවත් වැඩි කාලයක් නොයන බව ඔහුට විශ්වාසයි.